Congratulations. Hi boys and girls, ඉතින් ඔන්න අද තව තමයි බනි එක ගන්න අවසාන කියන්නේ අන්තිමටම ගන්න ගැරීනා පාර්ට්නර්. කියන්නේ මෙතන හැම වී බැජ් කෙනෙක්ම අරගෙන ඉවරයි. දැන් මං තමයි ගන්න ඉන්නේ. ඉතින් ගැරීනා ගෙවලා තියෙනවා ඩයමන්ඩ් 5000ක් අපිට. හරි. වෙන ඩයමන්ඩ් 5000ක් ගෙවලා තියෙනවා අපිට බනි එක ගන්න. බලමු බනි එක ගන්න කීයක් යයිද මේ ඩයමන්ඩ් 5000 ඇති වේද කියලා. ගොඩක් අයට සාමාන්‍යයෙන් ඩයමන්ඩ් 5000යි 15000යි වගේ අතර තමයි ඇවිල්ලා තිබ්බේ. බලමු එහෙනම් මගේ ලක් එක කොහොමද කියලා. මෙතන නේද බණියදී? අනේ මෙන්න ඉමෝට් මේ අපේ මේල් එකට ඇවිල්ලා මෙතනට ඇවිල්ලා ඉවරයි. තව වීඩියෝ එක ඉවරෙම දාන්න වෙයි වගේ. හරි. ඔනම කලින් ගිහිල්ලා do not disturb දාගමු. හරි. පානි දැනට 4954 දෙනෙක් අරගෙන දැන් මං ගත්තොත් 4955 වෙනි. යමු වැඩි ඕනේ නෑ, ක්ෂණික අපි ස්පින් කරගෙන යමු. ඔව් දැන් මිටියක් ආවා. පළවෙනි නෑ එහෙම ගන්න නෙමෙයිනේ. ආද මං දන්නේ නෑ එනවා. මිටි දෙකයි දැනට. මිටි වැඩක් නෑනේ අරගෙන යවනේ. මට මතක නෑ ඩයමන්ඩ් ඔය 1000ක් විතර දැනට ගියා කියලා. අර දැනටම ඩයමන්ඩ් 1000ක් නෑ, එච්චර ගිහලා නෑ වැඩිනේ. ඕයි නෑ ඕක ඉතින් කොහොමත් ඔහොමනේ වෙන්නේ. මේක කෑල්ලක් ආවා, ඒ වගේ කෑලි පහක් ඕන. අපි බලමු. මේක කෑල්ලයි. දැන් ඩයමන්ඩ් අනේ. නෑ නම් කැත වැඩ. එකක් ආවට පස්සේ අපි අර තුනේ ඒවා දීලා බලමු. එම් විසිදහටම ෂොට් එක හම්බෙයිද? තව එකක් ආවා. හරි අපි තනියම ටිකක් දීලා බලමුනේ. ඒ තනියම එකයිනේ දෙන්නේ. අතනින් අඩු වෙනවනේ ඒක හරියට. මේ මොනවාද අර මිටි වගේ එකක් හම්බෙන්නේ? දන්නේ එකයි. ඒ කෑලි හතරක් ආවනේ ඩයමන්ඩ් 2000 ගානකින් විතර. ඉතින් මේක තමයි සාමාන්‍ය වෙලා යන්නේ එන්න. ඒ ඊසි බයි. හතරද පහද? වහම හම්බුණා නේද? ඒ නෑ හතරයි. අඩෝ. තව එකක් තියෙනවා. අනේ. රැවටුණා. හරි ඩයමන්ඩ් 5000 වඩා ගියා. ඒක ෂුවර්. ඒ වගේ ඇත වැඩ එන්න අන්තිම එක. අයියෝ අයියෝ. හරි. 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 පහම හම්බුණා. ඩයමන්ඩ් මම හිතන්නේ 6000 ගාණක් ගියා. ඕකේ. ඒක ක්ලේම් කරමු අපි. ඒ මොකද්ද? ලූට් බොක්ස් එකක්. ලස්සනයි. ඒක මොකද්ද? බැක්පැක් එකක්. ලස්සනයි. ෆේස් ප්‍රින්ට් එක එනකොට බං ඒක අර ඇහැට මේව කරන එක. ඉමෝට් එක ලස්සනයි ඈ. ඇයි පාවෙන එක? ඒක නයිස්. Congratulations. ඒ බලපංකෝ 4959 49 59 ලස්සනයි. ඒක ලස්සනයි ඈ. අපි එක්විප් කරමු ෆුල් බන්ඩල් එක. පැක් එක තාම ඩවුන්ලෝඩින්ද? අලුත් ලොබි එකකුත් ඇවිල්ලා තියෙනවා. හරි, අපි ප්‍රොෆයිල් එකට ගිහිල්ලා බලමු. එනවා 4959 කියලා. 15 million soon. තව ලක්ෂ දෙකයි ලයික් ඕනේ. හරි, එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. අපි සෙට් වෙමු තවත් වීඩියෝ එකකින්. බයි බයි හැමෝටම.